සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා මගේ යාළුවෝ සියලු දෙනාටම. ඔන්න මම අද බිම්මල් කරියක් හදන්නේ ලෑස්ති වෙන්නේ. බලමු අපි මේ හදන්න යන බිම්මල් කරියට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. මම මේකට ලෑස්ති කරගෙන තියෙනවා බිම්මල් ග්‍රෑම් 250ක්. ඒ වගේම බීලුණු ගෙඩි දෙකක්, කරපිංචා ස්වල්පයක්, අමිරිස් කරල් 5ක්, පොඩි තක්කලි ගෙඩියක්, සුදු ලුණු බික් 3ක් සහ ඉඟුරු කෑල්ලක්. ඉතින් බලමු අපි මේක කොහොමද හදාගන්නේ කියලා යාළුවනේ. බිම්මල් කියන්නේ ගොඩක් රස ආහාරයක්. ඔන්න මම දැන් බිම්මල් ටික හොදලා කපා ගන්න පැත්තකින් තියාගෙන තියෙනවා. ඒ වගේම අවමිරිස් ටිකක් තීනීට කපන් තියෙනවා. ලුණු ටිකත් කපාගෙන තියෙනවා. තක්කලි සුදු ලුණු ඉඟුරු ටික තලලා ලෑස්ති කරලා තියාගෙන තියෙනවා. ඒ වගේම මම මේකට අවශ්‍ය තුන පහ ටිකක් ලෑස්ති කරලා තියාගෙන තියෙන්නේ. තුන පහ තියෙනවා, මිරිස් කුඩු තේ හැඳි දෙකක් තියෙනවා, කහ කුඩු ස්වල්පයක්, අනිවාර්යෙන් පෙරුම් කායන් ස්වල්පයක්, ලුණු තුන පහ කුඩු, ඒ වගේම අබ උළුහල්. මම මේකට තව එකතු කරනවා ගම්බිරිස් කුඩු ස්වල්පයකුත්. දැන් බලමු අපි කොහොමද මේක හදාගන්නේ කියලා. මම මේකට මුලින්ම භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් රත් වෙන්න දාගන්නවා. තෙල් ගොඩක් නෙමෙයි, තෙල් මේස හැඳි දෙකක් පමණ ප්‍රමාණයක් තමයි මම දාගෙන තියෙන්නේ තෙල්. දැන් මම මේකට මුලින්ම එකතු කරගන්නවා උළුහල් ටිකයි අබ ටිකයි. බලමු යාළුවනේ අපි කොහොමද දැන් මේක හදාගන්නේ කියලා. මම දැන් දාගත්ත උළුහල් ටිකයි අබ ටිකයි ටිකක් බැද ගන්නවා. ඉතින් යාළුවනේ ඔන්න දැන් තෙල් රත් වෙලා උළුහල් ටික බැදීගෙන එනවා. මම දැන් මේකට එකතු කරගන්නවා අර කපාගත්ත ලුණු ටික. යාළුවනේ දැන් ඔන්න මම එකතු කරගන්නවා ලුණු ටික. ලුණු ටිකට අමතරව මම දැන් එකතු කරගන්නවා කපාගත්ත අමිරිස් ටිකයි, කරපිංචා ටිකයි එකතු කරගන්නවා. ඒ ටික එකතු කරගෙන දැන් මම මේක හොඳින් කුරු ගන්නවා. බිම්මල් කියන්නේ යාළුවනේ ලොකු පුංචි කවුරුත් එක වගේම කන්න කැමති ඊටම ගුණදායක කෑමක්. ඒක හදාගන්නත් ලේසියි. එළවලු කණායට මේ මස් මාළු විදියට හදාගන්න පුළුවන්. මේක මස් කරියක් හදාගන්න විදියට. කුකුල් මස් කරියක් වගේම හදාගත්තාම ඒකත් එක්ක මොනවත් කන්න පුළුවන් කියන එක තමයි හැමෝගෙම මතය වෙන්නේ. ඉතින් මම දැන් මේක ලුණු ටික තෙම්පරාදු වුණාට පස්සේ මම මේකට එකතු කරගන්නවා අර තලාගත්ත ඉඟුරු ටිකයි සුදු ලුණු ටිකයි. ඒකත් යාළුවනේ මම හොඳින් කලවම් කරගන්නවා. මේක ටිකක් තෙම්පරාදු වෙන්න ඕනේ. මේකට මම තව විශේෂ දෙයක් එකතු කරනවා යාළුවනේ. ඒ මොකක්ද දන්නවද? රෝස මල්. මේරිච්ච රෝස මල් පෙති දෙකක් තුනකුත් මම මේකට එකතු කරනවා. බිම්මල් කොහොම හැදුවත් ඒක බිම්මල් කියන එක රසයි. මිරිසට හදන්නත් පුළුවන්, කිරට හදන්නත් පුළුවන්, තෙම්පරාදු කරලා වගේ ගන්නත් පුළුවන්. මස් කරියක් විදියටම හදා ගන්න පුළුවන් මේක. ඔයාලත් හදලා රස බලන්න කොහොමද කියලා. ඇත්තටම රසයි. අපි චූටි කාලේ නම් අපේ අම්මගේ අම්මා මට හොඳට මතකයි. අපි ගමේ වෙයි කාලෙට ওই බිම්මල් කියන එක පොළවෙන් මතුවෙනවා. අපේ ආච්චිලා ගිහිල්ලා වැහැලනකොට ගොරෝ වහිනකොට ඔය ගලවගෙන ඇවිල්ලා උදේට ගිහිල්ලා ඔය ගලවගෙන එනවා. ගලවගෙන ඇවිල්ලා අපිට හදලා දෙනවා යාළුවනේ. ඔන්න මම එකතු කරගත්ත රෝස මල් පෙති ටික. දැක්කනේ රෝස මල් පෙති. ඔන්න දැන් මම මේ පෙතියගත්ත ලුණු ටික ඔක්කොම හොඳට තෙම්පරාදු වෙලා තියෙන්නේ.
මම මේකට දැන් ඊට පස්සේ එකතු කරගන්නවා මම ලෑස්ති කරගත්ත මිරිස් කුඩුයි කහ කුඩු සහ ලුණු තුන පහ කුඩු ස්වල්පයක් වගේම පෙරුම්කායන් ස්වල්පයක්. පෙරුම්කායන් ගොඩක් දාන්නේ නැහැ. පෙරුම්කායන් දාන්නේ මම මේ වෙන විශේෂ හේතුවක් නිසා නෙමෙයි යාළුවනේ. පෙරුම්කායන් ඇඟට හොඳයි. ඒ නිසා තමයි මම පෙරුම්කායන් දාන්නේ. ඔන්න දැන් මම ඊට පස්සේ කපාගත්ත තක්කාලි ටිකත් එකතු කරගන්නවා. දැන් මම තක්කාලි ටිකත් එකතු කරන් ඒක හොඳින් කලවම් කරගන්නවා. ඊට පස්සේ මම සෝදලා ලෑස්ති කරගත්ත බිම්මල් ටිකත් දැම්මා ඔන්න. දැන් ඒකත් මම හොඳින් කලවම් කරගන්නවා. බිම්මල් වෑංජනේ හදන්නේ ගොඩක් කාලයක් අවශ්‍ය වෙන්නේ නැහැ. විනාඩි 10ක් වගේ කාලෙකින් මේක හදලා ඉවර කරගන්න පුළුවන්. මේ බිම්මල් එක්කම බත් කරන්න පුළුවන්. ඇත්තෙන්ම බිම්මල් ගොඩක් ගුණයි, ගොඩක් රසයි. මම ඒකට දැන් මේ බිම්මල් වලට දැම්මු තක්කලි ප්‍රමාණයේ වතුර නැහැ. දැන් මොකද තෙල් ටික ඔක්කොම අර දාපු මිරිස් කුඩුවකට එකතු වෙලා මිරිස් කුඩු ටික බැදුනේ තෙල් ටිකෙන්. ඒ නිසා මම වතුර ටිකකුත් කලවම් කරගන්නවා යාළුවනේ මේකට. ඒකට මම දැන් ඔන්න ගම්බිරිස් කුඩු ස්වල්පයක් එකතු කරගන්නවා. ගම්බිරිස් කුඩු ස්වල්පයක් එකතු කරලා දැන් මම මේක හොඳින් කූරු ගන්නවා. මේක හොඳින් කූරු ගාලා මම විනාඩි 5ක් විතර මම මේක දැන් වහලා තියෙනවා. එතකොට මේකෙන් වතුර උනනවා. දාපු වතුර ස්වල්පයක් මම දැම්මා. ඒ වතුර ටිකයි තක්කලි වල එන උනන වතුර ප්‍රමාණය නිසා මේක තැම්බෙන්නේ නැති. වතුර ගොඩක් දාන්න හොඳ නැහැ. තේ බොන කෝප්පෙන් කාලක් විතර වගේ තමයි මම මේකට කලවම් කරේ වතුර. බොහොම අඩු ප්‍රමාණයක්. අපි බලමු දැන් කොහොමද මේක හැදිලා එන්නේ කියලා. දැන් මම මේක වහලා තියෙනවා ටික වෙලාවක්. ඔන්න යාළුවනේ වහලා තියලා විනාඩි 5කට පස්සේ තමයි මම දැන් මේක බලන්නේ. ඔන්න බලන්න දැන් බිම්මල් කරිය හැදිලා තියෙන්නේ. වතුර ටිකක් උනලා තියෙනවා පේනවනේ. වතුර ගොඩක් කලවම් කරන්න හොඳ නැහැ. මේකට තක්කලි වලින් නුයි මම අර දාපු පුංචි වතුර ප්‍රමාණෙනුයි තමයි මේ තැම්බිලා මේ විදිහට ඇවිල්ලා තියෙන්නේ. දැන් මේක ඇරලා තියන්න ඕන. ඇරලා තිබ්බොත් තමයි ওই තියෙන වතුර ගතිය හින්දෙන්නේ. දැන් වතුර ගතිය හිඳීගෙන යනවා. වැඩි ගින්දර තියන්න ඕන. දැන් මොකද බිම්මල් එකත් හොඳට තැම්බිලා තියෙන්නේ. ඔන්න දැන් මේ වතුර ටිකත් හිඳිලා මගේ යාළුවනේ. පේනවනේ? හොදිස්ම විතරයි තියෙන්නේ. මම මේකට දැන් එකතු කරගන්නවා පොල් කිරි කෝප්ප භාගයක්. තේ බොන චූටි අඬු කෝප්පෙන් පොල් කිරි කෝප්ප භාගයක් මම එකතු කරගන්නවා මේකට. ඔන්න යාළුවනේ පොල් කිරි ටික. දැන් මම මේක හොඳින් කූරු ගන්නවා. දැන් මේක මගේ බිම්මල් කරිය ඇදිලා තියෙන්නේ හොඳටම. මේවා කිරි චුට්ටක් තව හිඳුණා නම් ඇති. තව විනාඩි 2ක් විතර තිබ්බා නම් ඇති මේක. හොඳටම කරිය හරියන්නේ. ඔන්න යාළුවනේ දැන් නම් මගේ කරිය හරි ගිහිලා තියෙන්නේ. බිම්මල් කරිය. දැන් ඉතින් මේක තුඩු බට්ටියකුත් බෙදාගෙන කන්න තමයි තියෙන්නේ. අපි දැන් මේක භාජනයකට බෙදාගෙන බලමු. කොහොමද රස කියලා. ටනක් ටනක් මගේ බිම්මල් කරිය ලෑස්ති. එන්න යාළුවනේ බිම්මල් කරිය කන්න.
හරි මගේ යාළුවනේ අද දැන් මගේ වීඩියෝ එක ඉවරයි. මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. ඒ වගේම ලැබුවා වුණ අවසර සතුටින් සාමයෙන් පිරි නිදුක් නිරෝගිමත් වාසනාවන්ත සුබ නවවසරක් වේවා සියලුම දෙනාට. සතුටින් පරිස්සමෙන් ඉන්න. සියලුම දෙනාට සියලුම දෙවියන්ගේ පීඨ ආශිර්වාදේ නොඅඩුවම ලැබේවා. තෙරුවන් සරණයි. ජේසු පීඨයි මගේ යාළුවනේ. එහෙනම් මම ගිහිල්ලා මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. සබස්ක්‍රයිබ් කරලා නැති අය මාව ඉක්මනින්ම සබස්ක්‍රයිබ් කරන්න. ජේසු පීඨයි බයි.